දැන් බං අර නිකන් අර මීගුලකින් මීයෙක් වෙනකන් බලන් ඉන්න මේ පූසෙක් වගේ. අන්න පැන්නා. චෝදනාවක් කරනවා කියන්නේ මනුස්සයෙක් වීඩියෝ එකක් පෙන්නලා මොකක් හරි සමාජ මාධ්‍ය ජාලයක දානවා කියන එක වැරදි වැඩක්. මට නීතියම පියවර ගන්න පුළුවන්. වීඩියෝ එකක් දානවා, මම වීඩියෝ එකක් දානවා, මොන චාටර් වැඩද මට නම් ඇත්තටම අප්පිරියයි. මොන මගුලක්ද මං තව සර් කෙනෙක් උගන්නන දිහා බලන් ඉඳලා ඌගේ වැරද්දක් වෙනකන් අර මෙහෙමයි ඉතින් අර ඕක වෙන මනුස්සයෙක්ට කරන්න එපා. එච්චරයි මට කියන්න තියෙන්නේ. හැබැයි බලන්න මෙන්න මේ වීඩියෝ එක. දැන් මේක මේ සරල අනුවර්තී චලිතය ගැන පැහැදිලි කිරීමක් කරන්නේ. සම්පූර්ණ වැරදි. හරි. දැන් මම උගන්නලා තියෙනවනේ සෑහෙන කාලයක්. ඒ උගන්නපු ඒවත් එක්ක බං YouTube එකේ මම දකිනකොට මට මේ මාර අවුල්. මොකද ළමයින්ගේ අනාගතය තීරණය කරන විභාගේ. එහෙම විභාගයකදී මෙන්න මේ ගුරුවරු මේගොල්ලෝ බලන්න මේක දැන් බැලුවම ඔයගොල්ලෝ හොයාගන්න පුළුවන් මැත්ස් කරන කට්ටියට දැන් මේ සරල අනුචලිතය උගන්නන වීඩියෝ එකක්. හරි. පහුගිය කාලේ සරල අනුවර්තී චලිතය ගැන පොඩි සංවාදයකුත් ගියා මේ මම කියපු දෙයක් සම්බන්ධයෙන්. ඒවා වුණත් කිව්වේ මේ මට පුද්ගලික වාසියක් නැහැ. ඉතින් එහෙම වාසියක් ලැබුණා කියලා වැඩකුත් නෑ. මොකද මගේ ගාව තියෙන ඒවත් එක්ක ඔය හිතන වාසිය ලැබුණොත් එහෙම ඉතා කුඩා ප්‍රමාණයක්. ඒක තේරුමකුත් නෑ මට මේවෙන් වාසි ලැබිලා. මම මේවා ගැන කියන්නේ අනාගත ළමයාගේ අනාගතය වෙනුවෙන්. ඉතින් මේ ළමයි පව්. හරි. දැන් මේ සරල අනුවර්තී චලිතය ඉගැන්වීම සම්පූර්ණ වැරදි. හරි. දැන් තේරුම් ගන්න විස්ථාපනය සහ දුර කියන්නේ අවස්ථා දෙකක්. ඒකවත් දන්නේ නෑ. සරලව දැන් මේ වීඩියෝ බලන්න කට්ටිය බලවිලා අදහසක් ගන්න. හරි. දැන් මේ සරල අනුවර්තී චලිතය උගන්වනවා. පට්ට වැරදි. පට්ට වැරදි. හරි. වැරදි කියන්නේ ඒක වැරද්දේ උපරිම. දැන් වීඩියෝ එකක් ෂෙයා වෙනවනේ, ඒක ගැන පොඩ්ඩක් කතා කරන්න වෙනවනේ. නේද? ඒක කතා කරේ නැත්තම් අපි නිකන් පාඩු ඉන්නවා වගේ වෙනවනේ. ඒකට කතා කරන්න ඕන. ඒ වීඩියෝ එක මං දැක්කේ මේ ඊයේ හවස ක්ලාස් එකේදී දැක්කේ. ඒ වීඩියෝ එක දකිද්දි මට හිතුනේ මේ අඩෝ දාලා තියෙන්නේ සොලා සර්නේ. සොලංගාරච්චි සර් දාලා තියෙන්නේ. එතකොට පොරක් නේ ඇත්තටම. ඒ කියන්නේ එයා දාලා නම් වීඩියෝ එකක් මං හිතුවා ඇත්තටම මගේ වැරද්දක් ඇති වෙන්න ඇති කියලා මං තමයි වීඩියෝ එක බැලුවේ. ඒ කියන්නේ බරපතල වැරද්දක් ඇතිනේ කියලා ඉක්මනට මං වීඩියෝ බලද්දි ඒකේ මට වැරද්ද හොයාගන්න බෑ. හරිද? ඒ කියන්නේ වීඩියෝ එකේ කියන්නේ වැරද්ද කියන එක මට හොයාගන්න බැරි වුණා මුලින්ම. බයිනවනේ හොඳටම. ඒ කියන්නේ තරහකින් වගේ ද්වේෂකින් වගේ කතා කරනවා. හේතුව මොකද්ද කියලා මං දන්නවා. ඒක දන්නේ නැතනේ මං දන්නවා. මේ ඔව් එන ලොකු ප්‍රොසෙස් වල අවුට්පුට් මේ ඒ වැඩ නෑ අපිට. වීඩියෝ එක මං බැලුවා ඇත්තටම මට වැරද්දක් ඇත කියලා හිතාගෙන. ඊට පස්සේ බලනකොට ඒකේ වැරද්ද මොකද්ද කියලා කියන්නේ නෑ. කියන්නේ නැතුව එයා පැහැදිලි කරන් යනවා සරල අනුවර්තී චලිතය කියන්නේ මොකද්ද කියලා. මං ඉගැන්වුවේ ඒක මතකද ඔයාලට? ඉගැන්වුවේ කොහොමද මං? අචල අක්ෂයක ඉඳලා ඉවතට ලබන විස්ථාපනයට සමානුපාතිකව කේන්ද්‍ර දෙසට යොමුව පවතිනා වූ ත්වරණය එහෙම පවතිනවා නම් චලිතයක් ඒක සරල අනුවර්තී චලිතයක් වෙයි කියලා. අර්ධ දැක්වීම තියෙනවා. මං දැන් නෝට් එකත් මේ ගෙන්න ගත්තා. නෝට් එකේ කොහොමද තියෙන්නේ කියලා බලන්න. නෝට් එකේ ඔය ටික ලස්සනට තියෙනවා. ඒක මං දාන්නම්. ඊට පස්සේ මං ආයේ වීඩියෝ එක දැන් ඇහුවා. හරිද? අපි පොඩ්ඩක් අහමු ඒක. නේද? අපි අහමු. මේ පොඩ්ඩක් මේක අහමුකෝ නේ. ඔන්න ඔහොමනේ බං වෙන්නේ. එහෙනම් තේරුම් ගන්න සරල අනුවර්තී චලිතයක් කියන්නේ අචල ලක්ෂ්‍යයක් අචල රේඛාවක් පසු කරන අංශුවක්. ලබන විස්ථාපනය අචල ලක්ෂ්‍ය දෙසට වූ ත්වරණයට අනුලෝමව සමානුපාත වෙනවා නම් හරි. එවැනි චලිතයක් සරල අනුවර්තී හරිනේ. හරි. පොඩ්ඩක් ඉන්න දැන් මම කරපු එක මොකද්ද කියලා බලන්න. යම් කිසි ලක්ෂ්‍යයක සිට ඉවතට මනු ලබන විස්ථාපනයට සමානුපාතික වෙනවා කේන්ද්‍රය දෙසට පවතිනා වූ ත්වරණය එච්චරයි. හරිද? දැන් ඕක මං කිව්වේ නැද්ද පන්ති? කිව්වා. ඔය වීඩියෝ එක ඇතුලේ මම එයා පටලන් ඉන්නේ දුර කියන වචනේත් එක්ක මං දුරයි විස්තරම දන්නේ නැහැ කියලා. මං ඒක පෙන්නන්න පොඩ්ඩක් ඉන්න. ඒ මං කියන කතාව වැරදි නෑ කියලා මං පෙන්නන්න. ඒ කියන්නේ මම කිව්වේ ඒ පදනමේ ඉඳලා සහ මං ඒක පැහැදිලි කරා. මට දැන් ඕක අවුල්නේ. දැන් ඒක වැරද්දක්ද දන්නේ නෑ ඇත්තටම කියලා මං ඊට පස්සේ පොඩ්ඩක් කතා කරා. ජේකබ් සර්ට කතා කරා එනකොට. සර් අහද්දිම කිව්වා යකෝ ඕකද? ඕකද වැරද්ද කියලා ඇහුවා ඊට පස්සේ. ගුරුවරු හැමෝම අතින් පොඩි පොඩි වැරදි වෙනවා. සීරියස් දැන් ජේකබ් සර් පවා වේවා පොඩි පොඩි දේවල් වෙන්න පුළුවන් ඕනත කෙනෙක්ගේ අතින්. ඊට පස්සේ මං කතා කරා මේ කවුද පැන්ඩලින් සර්ට. අය අහන්න දෙයක් නෑ නේ එතනින් එහාට. පැන්ඩලින් සර්ගෙන් ඇහුවා කියන්නේ එතනින් එහාට අහන්න කෙනෙක් නෑ මං දන්න තරමට. ඒක උත්තරේ මං පස්සේ කියන්න. ඊට පස්සේ නිරන්දික සර්ටත් මං කතා කරලා ඇහුවා මේ සරුත් මැත්ස් නේ කරලා තියෙන්නේ. ඔය ඔක්කොම මැත්ස් සබ්ජෙක්ට් එකේ ඉන්න කට්ටිය. කතා කරලා පස්සේ කිව්වා මේ ඕකද මං වැරද්ද කියලා මේ කතා ටිකක් කිව්වා. හරිද? රයිට්. ඒක ඇත්තටම වැරද්දක් නෑ වැරදි තමයි. හරිද? හැබැයි ළමයාට අපි දෙන්න ඕන දේ අර නිකන් අදහස එයාට තේරෙන ඕන විදිහට කියන එකනේ අපේ වගකීම. මං මේකෙන් තමයි ඕක කිව්වේ. මේක හරි. හරිද? ඊට පස්සේ මං ඔය YouTube එකේ වීඩියෝස් ටිකකුත් බැලුවා. මං නිකන් හිටියේ නෑ. මං මේක නිකන් කතා කරන්නෙත් නෑ. මං YouTube එකේ වීඩියෝස් ඔක්කොම බැලුවා අනුවර්තිත කවුද වීඩියෝ දාලා තියෙන්නේ කියලා. දැන් බං අර නිකන් අර මීගුලකින් මීයෙක් වෙනකන් බලන් ඉන්න මේ පූසෙක් වගේ. අන්න පැන්නා. හරිද?. නැද්ද? බලන් ඉඳලා තියෙන්නේ. දුර වචනේ එනකම් බලන් ඉඳලා තියෙනවා. ඔය වීඩියෝ එක පැය 5ක වීඩියෝ එකක්. ඒ පැය 5ක වීඩියෝ එකම සම්පූර්ණයෙන් බලලා තියෙනවා. වැරද්දක් හොයාගන්න බැරි වෙලා තියෙනවා. නැද්ද? ඊට පස්සේ ඔය දුර කියන එක තැනක මං ලස්සන අර්ථ දැක්වීමක් ලියනවා. මං අරක නෝට් එකක් ලියලා පස්සේ තමයි කියන දුර කියන එක කතාව විශාලත්වයට සමාන. ඒක ළමයින්ට තේරුම් කරන මං එච්චර පැය 5ක වැඩක් නේ ඕක. ඒක ඒ වෙලේ එහෙම කරා. හරිද? මේක මේ දැන් ඒක ඇත්තටම පේනවා මාව ටාගට් කරලා කරපු දෙයක් කියලා සහ ඒක වැරදි. හේතුව මට දැන් අර පහළ දැන් අර ලෝ ක්ලාස් එක පටන් ගන්න ලෝ කෙනෙක් කියලා මං නිකන් ඔය කතාව කිව්වා. මට ඒක පීඩාවක්. හරිද? චෝදනාවක් කරනවා කියන මිනිස්සුගේ වීඩියෝ එකක් පෙන්නලා මොකක් හරි සමාජ මාධ්‍ය ජාලයක දානවා කියන එක වැරදි වැඩක්. මට නීතියම පියවර ගන්න පුළුවන්. අංක 1. හරිද? එක මට නීතියම පියවර ගන්න පුළුවන්. මගේ වීඩියෝ එක පෙන්නලා මට චෝදනාවක් කරනවා. හරිද? ඒක වැරදි වැඩක්. ඒක සාමාන්‍යයෙන් මේ මිනිස්සෙක්ට එහෙම කියන්නේ මම නිසා මං ඉන්නවා මට අවුලක් නෑ ඔය එක මොනවා කිව්වත් එහෙම සමාවෙන්න මගේ ඇති වැරදි දෙයක් කිව්වොත් මෙහෙම අර මිනිස්සුන්ට වයසට ගරු කරන්න ඕනේ නෑ. මිනිස්සුන්ට ගරු කරන්න ඕන චරිතෙට. හරිද? පොඩි එකෙක් වුණත් චරිතය හරි නම් ඌට ගරු කරන්න ඕන. ඒ කතාව ටිකක් බලන්න හොඳට හරිද? ඉතින් ඕක ළමයි මේ මට මාර අවුල් ඔය සිද්ධි හේතුව ඔහොම අවුට්පුට් එකක් ඔය එන්නේ ඔය මාස ගානක ප්ලෑන් එකක්. ඒක එක. මං ඔය හැමදේම දන්නා. මං ඔයාලට කිව්වද නැද්ද? මං මේ මෑත කාලේ පොඩි පොඩි හින්ට් ටිකක් දුන්නද නැද්ද? ඇයි? මං දන්නවා මෙයාලා දැන් ඕගනයිස් වෙලා වැඩේ කරන්න පටන් ගන්නවා කියලා. හරිද? වචන අල්ලන් ගහන්න පටන් ගන්නවා. දැන් ඕනම දක්ෂ ගුරුවරයෙක් වුණත් ඕනම ලංකා ගුරුවරට වචන පැටලෙන්න පුළුවන් බං. තේරෙනවද? වචන පැටලෙන්න පුළුවන් ඕන ගුරුවරයෙක්ට. ඔයාලා දන්නේ නැති දැන් ඕන තරම් අත්දැකීම් තියෙන ගුරුවරුන්ට වරදින්නේ නැද්ද? ගණන් YouTube එකේ නැද්ද? මට නම් කියන්න බෑනේ අවුල්නේ ගුරු. ඒක වැරද්දක් නෙමෙයි. ඒ කියන්නේ වැරද්දක් කියන්නේ වැරදි තමයි. ඒ වුණාට ඒක රිප්ලේස් කරනවනේ. ඔන්න තියරියක් බරපතල වැරද්දක් බොරුවක් උගන්නලා වැරද්ද පිළිගන්න ඕන. වැරදි. මෙහෙමයි ඉතින් අර ඕක වෙන මනුස්සයට කරන්න එපා. එච්චරයි මට කියන්න තියෙන්නේ. මොකද මිනිස්සු දරා ගන්න ප්‍රමාණය වෙනස්. මම නම් ඉතින් ඔය ඒවට සැලෙන්නේ නෑ. ඉතින් ඒකත් කියන්න ඕන මට අදාළ නෑ. මගේ ගමන මං යනවා. මම මේකට එද්දිත් ඔය වගේම පිරිසක් ඕගනයිස් වෙලා වැඩ පටන් ගත්තා. මං ඒව කවදාවත් කියලා නෑ. මං නුවර පන්ති පටන් ගන්න එනවා කියලා කියද්දිත් වෙනම සෙට් එකක් ඕගනයිස් වෙලා වෙන වැඩක් ලෑස්ති කරලා හෙන්නට ගේමක් ගැහුවා. ළමයි අද නැත්තරම නැති වෙලා ඉන්නවා ඈ. එතකොට ඔයාලට හිතා ගන්න පුළුවන් කවුද කියලා. අද නෑ. නැතිම වෙලා ගියා. ඇයි මම වැරද්දක් කරන්නේ නෑනේ බං. ඇයි මට ගහන්න හදන්නේ? හරිද? මම හිතා ගන්න ඕන මෙච්චර මාව ෆෝකස් කරනවා නම් අර වගේ පොරක් ඉතින් අඩෝ මම මරුනේ කියලා. මට හිතෙන්නේ එච්චරයි. මම මරු එච්චරයි. ඉතින් ඔය ටික තමයි කියන්න වෙන්නේ මේ අර කතාව පැන්ඩල් සර් මට හරියට ප්‍රූෆ් එක කිව්වා. පැන්ඩල් සර් ඇහුවා දැන් අර්ථ දැක්වීම කියන එක හරි විස්ථාපනය තමයි එන්න ඕනේ. හැබැයි මම ඇහුවට පස්සේ සර් දැන් මාපාංකය කියන කතාවත් එක්ක ඒක නිවැරදි නෑ. ඔව් ඉතින් මාපාංකය කියන එක් කෙනාගේ කියන්නේ ඒකේ විශාලත්වය සමානුපාතික වෙනවා. සර් එක්ක ලස්සනට හරි. විශාලත්වය මේ පේන්නේ. මේ තියෙන්නේ ත්වරණය. මේ තියෙන්නේ දුර කියන එක මාපාංකයක් කියන එක. අනිත් එක මේ අචල ලක්ෂණ ඉවතට කියන එකමයි ඉන්නේ. ඔය කතාව ඇතුලේ ඔය ටික රිප්ලේස් වෙනවා. හරි. ඉතින් ආයෙත් එක්ක කියන්න තියෙන්නේ මේ මනුස්සයෙක්ට අර මනුස්ස ගතියක් තියෙන්න ඕන සහ එතික්ස් කියලා දේවල් ටිකක් තියෙන්න ඕන. අර ගුරුවරයෙක්ට විශේෂයෙන්ම තියෙනවා. මේ වගේ වෙන්නේ මොකක්ද දන්නවද? ටියුෂන් ෆීල්ඩ් එකම අර ටියුෂන් කාරයෝ කියලා හම්පට ගහන එක විතරයි. ඇයි ඒ? දැන් වීඩියෝ එකක් දානවා මම වීඩියෝ එකක් දානවා මොන චාටර් වැඩද මට නම් ඇත්තටම අප්පිරියයි. මොන මගුලක්ද මං තව සර් කෙනෙක් උගන්නන දිහා බලන් ඉඳලා උගේ වැරද්දක් වෙන අර මී ඇලිට නම් එන පූස වගේ අන්න හුණා. ලියාගනින්කෝ. වීඩියෝ එක ගනින්කෝ. ආ ටයිමින් ටික සෙට් කරලා මොන විල්ලජනද වැඩද බං. ඔව්වට ඉන්න පිටිපස්සේ පිරිස ඉතින් එහෙම දාලා කබ්බ ෆෝම් කරන්න ඕනේ නෑ. ඒ කබ්බ ෆෝම් කරන්න මං එළියට දෙන්න ඕනේ නෑනේ. නේද? ඕනේ නෑනේ. ඔච්චරයි ඉතින්. ඔච්චරයි ඒ වැඩ එතිකල් නෑ. මට ඕන නම් නීතියෙන් පියවර ගන්න පුළුවන්. මෙතන ඉස්සරහට ඔය වෙයි. මගේ වැඩ ටික මං කරගෙන යනවා. මට වැඩ තියෙනවා කරන්න. හරි? අපිට මේ අවසාන මාසේ තව වැඩ ගොඩක් තියෙනවා ළමයි ගොඩ දාන කරන්න. එච්චරයි. හරි? මම දන්නේ මෙච්චරයි. අවුරුදු දෙකක් ඇතුළේ YouTube එකේ 50,000ක් එකතු වෙලා ඉන්නවා. මේ ක්ලාස් කියන්නේ දැනට කැම්පස් වුණත් බහුතර තොග පිටින් ඉන්නවා. කෙලවෙන්නේ හිටපෙවුන් ගොඩ ගිහිල්ලා. හරිද? අනිත් එක මේ යන්නේ මගේ රිවිෂන් බැජ් එකක් විතරයි ඈ. තාම තියරි බැජ් එකක් එළියටවත් ආව නෑ. හරි මගේ පළවෙනි බැජ් එක තියරි බැජ් එක 26, දෙවෙනි එක 27. මම මේක කිව්වේ විශේෂයෙන්ම ළමයි මේ ඔයාලා මං ගැන දන්නවා. ඔය කතාවේ අවුලක් නෑ කියලා ඔයාලා දන්නවා. පන්ති හිටපෙවුන්නේ 26 උන්ටත් යම් විශ්වාසයක් තියෙනවා. 27 ළමයිගේ විශ්වාසය බිඳෙනවා. ඇයි? උන් දන්නේවත් නෑ. අර වගේ සර් කෙනෙක් අපි චරිතයක් කියලා හිතාගෙන හිටපු ගුරුවරයෙක් මේ වගේ කතා කරනකොට ඒක පිළිගන්න පිරිසක් ඉන්නවා. සහ මාව සෝෂල් මීඩියා එක ඇතුලේ ගොඩක් පිරිස දන්නවා. මට සෑහෙන්න එනවා. මං උන්ට කොහොමද බං අනුවර්තී උගන්වන්නේ? උන් දන්නේ නෑනේ මේක. තේරුණාද? ඒ කියන්නේ මාව දන්න අනිත් පිරිස දන්නේ මොකද්ද? අන්න සෝලෝ වැරදිට උගන්වනවා. ඒකනේ සමාජගත වෙන්නේ. මම මේක නිවැරදි කරන්න ඕන නිසා මං කරේ. මගේ දේ වැරද්දක් වුණා නම් වචනයක් වැරද්දක් කිව්වා නම් ඒකට සමා වෙන්න ඕන. අනික මේ කර්මය කියන දේවල් සැකසෙනවා. ඒකයි මට කියන්නේ මට ආයෙත් කියන්න තියෙන්නේ ගමනක් තියෙන මනුස්සෙක් එක්ක එකතු වෙනවා නම්. එච්චරයි කියන්න තියෙන්නේ..